සුබ දවසක් කියනවා SLRC එකත් එක්ක ඉතුරු වෙලා යන්නේ යාළු හැමෝටම. ඔයගොල්ලන්ට අද අලුත් වීඩියෝ සීරීස් එකක් පටන් ගන්න හදන්නේ. මේකේ මම මේ අලුතෙන් හිතලා පටන් ගත්ත කතන්දරයක්. මේකේ වෙන්නේ මේ FPV වලට අදාළම නැති මේ FPV එකේ නැති FPV සීන් එකේ නැති හැබැයි ඕගොල්ලෝ අඳුරන ඕගොල්ලෝගේ අතර ඉන්න කෙනෙක් අපි එයාව ගෙන්නලි වෙලා එයාට මේ FPV කියන්නේ මොකක්ද කියන එක ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න හදන්නේ. අද පළවෙනි සෙග්මන්ට් එකේ ඉන්නවා ඔයගොල්ලෝ අඳුරන මම හිතා අනිවාර්යයෙන් ඔයගොල්ලෝ අඳුරන ඇති ටෙක් එක ගැන ඉන්ට්‍රෙස්ටිං කට්ටිය අනිවාර්යෙන් අඳුරන ඇති නිසල් හේවාගමගේ මේ නිසල් හේවාගමගෙත් අපි ඉන්නේ අපි එයාගෙන් අහලම බලමු එයා කොහොමද මේ ඩ්‍රෝන් සීන් එකේ කොච්චර කාලයක් මොන වගේද එයාට අත්දැකීම් කියලා එයාගෙන් අහලා බලමු. ඔව් ඩ්‍රෝන් සීන් එකේ කියන්නේ මම ඇත්තටම ඩ්‍රෝන් වැඩි ෆ්ලයි කරලා නැහැ. ඊට පස්සේ FPV නම් කොහොමද ෆ්ලයි කරලා නැහැ. බගීස් එක සෙල්ලම් කරලා තියෙනවා පොළොව විතරයි. පොළොවෙන් උඩ මොනවත් කරන්න නැහැ අතරම. ඒක නේද අද මේ දෙකෙන් මේ අපි තා FPV රිසීවර් එකයි මේ ක්වාඩ් එකයි දීලා බලමු කොහොමද මෙයා රියැක්ට් කරන විදියයි. ඊට පස්සේ අපිට ක්වාඩ් එක ගෙදර ගෙනියන්න පුළුවන් ඉත්තන්නේ නැහැ. අපි බලමු කැලි ටික එකතු කරගෙන යන්න හරි මේ try එකක් දීලා බලමු පළවෙනි සෙග්මන්ට් එක අඩුපාඩු ඇති. ඔයගොල්ලෝ වීඩියෝ එක ඉවරනකම් බලලි වෙලා අඩුපාඩු තියෙනවා නම් ඒවත් පල්ලෙහෙන් කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම SLR හබ් එක YouTube එක අනිවාර්යෙන් subscribe කරන්න. සපෝට් දෙන්න අපේ නිසලට. හරි. එහෙනම් අපි සෙග්මන්ට් එකට යමු. නිසල් කොහොමද ආතල් එක? දැන් දෙනවා අපි උනේ. ඔව්. ඉන්න වගේ ෆීලිං එකක් තියෙනවා ඒ අම්මට මොකක්ද ඒ උනේ දැන් මෙහෙම ගිහලා හැප්පුවොත් එහම මොකද පල්ලෙහැම හැප්පුණොත් එහෙම ගිහලා දුවල ගිහලා ඉඳන්ගෙන තමයි තියෙන්නේ. ස්පීඩ් එක කොහොමද මේක? උපරිම ඕක හරියට ස්පීඩ් ගියොත් එහම පැය කිලෝමීටර් 80ට උඩින් යන්න පුළුවන්. මෙච්චර කරලා නැහැ. GoPro එක දාලා තියෙන මේකද? ඔව්. අතනේ. මේක ලොකුම කතන්දරය තමයි ග්‍රවුන්ඩ් එකේ තියෙන ලොකේෂන් ටිකක් අපි අයිඩෙන්ටිෆයි කරගන්න ඕනේ ෆ්ලයි කරනකොට. ඒ කියන්නේ අපි ඉන්නේ තැන අඳුර ගන්න. අපි ලෝකලයිස් කරගන්නේ අපි. ඔව් ඔව්. එතකොට තමයි ගියාට පස්සේ ආයෙ එන්න පුළුවන්. ඔව් නැත්තම් එහෙම එහෙම කේස් එකක් එනවා. ඔය යනවද දන්නේ? දැන් තාම මට මේ මීටර තියෙන දැන් අපි ඉන්න ප්ලේස් එක. එච්චරයි. ඉතින් ගියා. ආතල් නැතිනේ. අපි මේක ලෑන්ඩ් ඔෆ් සයිට් යවල බලමු. ඒ කියන්නේ මේ Google එක නැතුව යවල බලමු. ඔයාලට කන්ට්‍රෝල් ස්ටික් එක දෙන්න. මේ තියෙන්නේ මේ වම් අත පැත්තේ ස්ටික් එකේ ඒක සාමාන්‍ය මේ යට තියෙන්නේ 0 පොසිෂන් එක. ඒක මේක throttle එක. මේක yaw එක. yaw එක කියන්නේ quad එක තැන මෙහෙම. ඔව් වෙනවා. ඊපස්සේ මේක pitch එක. pitch එක ඉස්සරහට යන්න. මේක load. දැන් අතන්දරි මේ තියෙන්නේ ආමී ස්විච් එක ඩිසාන්. ඒ මොකද්ද?
ඒක තමයි මෝටර්ස් නවත්තන්නේ. ඔයාලට කොහේ හරි ගිහලා වැටුනොත් මේක නවත්තන්න පුළුවන්. මේව මොනවද? ඒ වැඩ නැහැ. ඒව ගෙනිස්සන්න එපා. ඉන්පුට් ටික හෙමීට දෙන්න. ගොඩක් එකපාර ලොකු ඉන්පුට් දෙන්න නැතුව පොඩකින් නේ ස්ටේබල් ඉන්න ඕනේ මොකද කරන්නේ? මෙහෙමයි. මේක එක තැනම ඉන්නේ අර GPS හෝල්ඩ් මෝඩ් එකක් නැහැ. ඒතකොට ඔයා ඉන්පුට් යන පැත්ත බලලා පොඩ්ඩක් මේකෙන් ඇඩ්ජස්ට් කරගන්න. ඔකේ ස්ටික් එක ඩෙඩ් එන්ඩ් එකට ගියාම ෆ්ලිප් වෙනවා නේ. ස්ටික් එක කොනටම ගියාම ෆ්ලිප් වෙනවා. මේක ඔය ගානේ තියාගන්න. ඔය ගානේ තියාගෙන ඔයාලට ඉස්සරහට පස්සට යන ඒවා කරන්න. ඉස්සරහට ගන්න. ඌටත් ඉස්සරහට. පොඩි මොමන්ට්ස් වලින් ඇස්. අත් එක ආදරෙන් ඉන්න ඕනේ. ලොකු ලොකු වැඩ කරන්න බෑ. ජිමින් දෙන්න ඕනේ ඉන්පුට් එක. ගොඩක් යන්න බා. ඉස්සරහට ගන්න. Well, we fell apart just in time. Ooh, you say at least it was worth the try. At least it was worth the try. මේනෝනේ ඔයා චුට්ටක් මේක මේ වටයක් ගිහින් එන පොඩ්ඩක් කොහොම කොහමද බලන්න කොහොමද තියෙනවා දැන් මේක දැක්කම පොඩ්ඩක් ඒකත් පුරුදුනේ ස්ටෙබ්ලයිසර් එක කොහොමද හරි අනේ ඉස්සරහට යවුම ආපස්සට එනවා අරකේ වගේ ආපස්සට එන ඉන්දියා ආපස්සට එනවා ඔව් හරි පොඩ්ඩ දිදී යන්න ඔයා. ඊට පේනවනේ මුස්ස සාමානේ. දැන් මේ අඩු වේගෙන යනවද වර තේනවනේ. ඒතකොට ටිකක් දෙන්න. මේ දාගත්තම අලිස්සලගේ බැක් පාරක් දාන්න ඕනේ. දැන් අපි නිසල්ට FPV දෙන්න හදන්නේ පේනවනේ. මුකුත් වෙන්නේ නැහැ. Google එකක් දාලා වහලා තියෙන ඇස් දෙක. මම දන්නේ ලෝකා පළවෙනි පාර කියවන්න හදන්නේ. FPV යවනවා දැලුවා. එයා ට්‍රාන්ස්මිටර් එකක් යවන්න හදන්නේ. බලමු. තාත්ත කියන. පා බයන්න එපා. මට FPV Google එකෙන් ආපහු ගන්නත් පුළුවන්. පාර දුර යනවනම් මම කියන්න ටක් ගාලා දෙනවා. ඔව් මම ටක් ගාලා ගන්නවා ඒක. මම කොහොමත් මේ FPV Google එක දාලා නෙමෙයි ඉන්නේ. මම ලෑන්ඩ් සයිට් බලලා අපිට දුර යනවනම් මම ඉඳලා ගන්නවා. කියන ග්‍රවුන්ඩ් ලෙවල් එකේ වගේ නම් මම වැඩි ගන්න ඩිසයින් කරන්න කියලා. නැත්නම් උදේදී මම කරගන්න. Google එක කනෙක්ට් නේ. හොඳයි. එතන ලෑන්ඩ් සයිට් එක ගත්තට වඩා කොහොමද FPV අල්ලගන්නේ වගේ. ඒ ෂේප් වගේ. ඒක නේද අපි ඉස්සරහමනේ තියෙන හැම එකක්ම. ඔනේ ප්ලේන් එක යනවා වගේ ගන්න තියෙනවා. ඒක හැමතිස්සෙම ඔයාගේ වම කියන්නේ වමම තමයි. දකුණ කියන්නේ දකුණ තමයි.
රාඩ ඒක තේරෙන කොහොමද යන්න පුළුවන් කියලා. මොකද හිතන්නේ FPV ෆ්ලයින් එක කරන එක ගැන? මේක ලේසිව කරනවා. ආතල් එක තියෙනවා නිකන් අර කෙලිම ප්ලේන් එක ගන්නලා මේක තියෙනවා. කුරුල්ලෙක් නිදාස දැන්නවද? මාර විවේකයක් තියෙන්නේ උට්ට ගියාම. ඔව්. සබ්ජෙක්ට් එක. මේක ලේසි. කොහොමද ගෙනල්ලා බිම ලෑන්ඩ් කරන්න බලන්න බිම ඇදිගේ කියන්නේ. හිමීට control තියෙනවා. කොහොම ඔයාලට දෙන්නද මේක? මොකද්ද? manual mode එක. කොම්මසිද? දැන් හරි. ගණන් ගන්න. උඩදී. ටිකේ ඕනට වඩා ගත්තා. අන් තව උඩට ගන්න. තව චුට්ටක් උඩට ගන්න. මිනෝ. හරි. හරි වෙනවා මම මැනුවල් දානවා. හරි. දැන් බලන්න. එතකොට ටොටල් එක ඔයා කන්ට්‍රෝල් කරන්න ඕනේ. මේක එපා. හරි. වෙන්න කොහෙද ගියා මු. ටොටල්. හරි. දැන් ඔයා බලන්න ඔයා ඉන්න පැත්ත. කොහෙද මේ ඉන්නේ? වා හරි. ගොඩාක් යන්න එපා ඉන්පුට් වලට. ඒක තරම් යන්නේ නැහැ. ඔයා දැන් ගොඩක් උඩින් ඉන්නේ ඒක අපි පේන්නේ නැත්තේ. මම පාරට ලයින් කරගත්තා ලීසි වාට. Terus cepat dulu. Ek sampai. මෙතන හරි. හරිනේ ඒක ෂේප්. මේ මං හිතන්නේ මෙතන ලේසි නේද? මේක Google එකේ ඒකේ හේතුව තමයි අපිට අපි යන පැත්ත පේනවනේ කෙලින් පාර. අපිට ගින්න මේ ගන්නට අර පේනවනේ. ඔව්. ඒක අපිට තමයි ඉස්සලා පාර අපි අර මෙතන යනකොට මට මේ ලොස් යනකොට මේ කේස් එකනේ කොයි ඉන්නවද කියලා පේන්නේ. මම දකුණ තේරෙන්නේ නැහැ නේ. ඊට පස්සේ අතනදී ඊට පස්සේ මේ දෙවෙනි පාර ගන්නදී අල්ලගත්ත ලොස් කියනවා හොඳනේ. මේකේ කේස්තරේ අපිට ඉස්සරහට පේන්නේ හැමතිස්සෙම. ඒතකොට මේ අපි දකුණට හැරෙන්නේ කියන්නේ මෙයාගේ දකුණම තමයි. ඒතකොට අපි දෙන ඉන්පුට් එක අපිට පේන්නේත් ඒකම තමයි. ඒකෙන් ඉගෙන අපිට ඕල් කේස් එක ගිහින් ඉන්නේ ඒක. ඔව්. ඒ කියන්නේ දුරක් තියෙනවා. ඕන තරම් යන්න. අපි සාමාන්‍යයෙන් මැවික් එක DJI Phantom එකකින් ගන්න බැරි ෂොට්ස් ඒ වගේකින් කරන්න බැරි. ඒ කියන්නේ සිනමැටිග්‍රැෆි වුණත් මේකෙන් කොට දාන්න පුළුවන්. මේකෙන් පුළුවන්. ඔව්. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් මැවික් එකකින් ඉන්වර්ට් ගන්න බෑනේ. ආ. ඒකින් එතකොට ලූප් එකක් එහෙම ගිහලා උඩ ගිහලා ලූප් එකක් ආපස්සට එන්න බෑනේ. ඒවත් ගන්න. ඒ කියන්නේ ඒතකොට මැවික් එක ගස් අස්සේ ගැප් එකකින් ඉඳලා අර වගේ ගැප් එකක් යනවා. ඔව්. හොඳ ට්‍රේන් වෙච්ච පයිලට් කෙනෙක්ට අර ගැප් එකකින් යන්න පුළුවන්. මේකකින් යන්න බෑනේ. ඒක ඇත්තටම ඩ්‍රෝන් වල පටන් ගන්න මේක. මූලික ආරම්භය කියන්නේ මේ මැනුවල් යවන FPV එහෙම නැත්නම් ඒ නෝමල් ඩ්‍රෝන් කියන අතන්දේ. මේකෙන් ඩෙවලොප් වෙලා අපි එකක් තමයි අරක තියෙන්නේ. බයි මේක තමයි බේස් එක මේක තමයි ඇත්තටම ඒක මෙතන තමයි ඇත්තම ආතල් එක තියෙන්නේ. ඇත්තම තියෙන්නේ මේක. මේක සුපිරි හැබැයි. හරි මේක. කොස්ට් එක ඔයාලට ලෝ බජට් එකනවා නම් ඩ්‍රෝන් එක විතරක් හදා ගන්න පුළුවන් 25කට වගේ කොට දාන්න. මොකද ඒ ගානේ හදන එක තමයි ඔයාලට ලේසි. ඒතල ප්‍රැක්ටිස් වෙන්නයි, කැඩෙන ටිකයි, වැටෙන ටිකයි ඒ ටික කවර් කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලට යන්න පුළුවන්. සාමාන්‍ය මේ වගේ එකක් කොහමද? ඕකට නම් 60ක විතර ගිහිල්ලා තියෙනවා. 60 ගිහින් තියෙනවා. කාබන් ෆයිබර්. ඔව්. සාමාන්‍යයෙන් කොහොමද මේ ට්‍රාන්ස්මිටරේ Google එකයි ඒ ටිකත් එක්ක එනකොට අර මොනවා 40ක් 50ක් ළඟ යනවා. සුපිරි බාන්ඩ් එක. ෆස්ට් එක්ස්පීරියන්ස් එක.
අතන thank you කියන්න ඕනේ මේ කතා කරලා දවස් දෙකකින් කතා කරලා ආවේ මම හිතුවේ නෑ ඇයි කියලා මම තව දෙතුන් දිනකට කතා කරා ඒගොල්ලෝ සමහර අය වෙලාව නැහැ කිව්වා පොර ශනිකව ආවා ගන්න පුළුවන් ඇවිල්ලත් දැන් ආසයි අපි 11ට වැඩේට 11ට පටන් ගමු කියලා අන්තිමට පටන් ගන්නකොට එකලා මාරිතර වෙලා ඊට පස්සේ තව කට්ටිය එකතු වෙලා වැඩේ කොට ගියා මම දැන් මම හිතන්නේ එකමාරක් වෙලා ඇතිනේ එකයි කාලේ ගොඩක් වෙලා හිටියා අපිත් එක්ක මම මෙච්චර මෙයාව තියාගෙන හිටියේ නෑ මෙයාත් හිටියා අතල්ලේ කොන්ද නිසා කියලා එහෙනම් මේ අපි ආයෙත් වෙලා සෙට් වෙමු අනිවාර්යයෙන් සෙට් වෙමු මට යවන්න ඕනේ මේක ආයෙත් හරි එහෙනම් මේ වීඩියෝ එක බලපු හැමෝටම thank you සෙට් වෙන්න ඉස්සරහට මේ වගේ කට්ටියව ගෙන්නනවා එහෙනම් තවත් දවසක හම්බ වෙන එක අපි ගිහින් එන්න හරි එහෙනම් මගේ යාළුවා නිසල්ගේ channel එකට subscribe කරන්න YouTube එකේ මේ වගේ ඩ්‍රෝන් වලට බගී සෝල් රිමෝට් කන්ට්‍රෝල් එක සෙල්ලම් කරන හැමෝටම සුපිරි channel එකක් එහෙනම් අපි ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක් It was worth the try.